අදත් ආයුබෝවන් කියලා පිළිගන්නවා SLTech YouTube channel එකේ මගේ යාළුවෝ හැමෝම. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කතා කරන්න මේ මගේ home screen එකේ පේන විදිහට apps එහෙම යවන්න. ඒ කියන්නේ apps අපි හරවන පැත්තට home screen එක හරවන පැත්තට එහෙම යන විදිහට හදන විදිහ ගැන. ඒක ගොඩක් ලස්සන ක්‍රමයක් වගේම යාළුවොත් පුදුම කරන්න පුළුවන්. ඔයාලා මේ විදිහට emojis අතින් drag කරන්න පුළුවන්. ඒ වගේම මෙතන emojis වගේම apps උත් add කරගන්න පුළුවන්. අපි මේ විදිහට අපේ calendar එක click කරොත් මෙතන තියෙන අපිට මේ විදිහට calendar app එක open කරගන්න පුළුවන්. හරි එතකොට මේක open කරගන්න ඔයාලට app එකක් download කරගන්න වෙනවා. මම මෙතන මගේ home screen එකේ තියෙන play store එක click කරගන්නවා. ඔයාලා play store එක open කරගන්න. හරි. ඔයාලා දැන් මගේ home screen එකේ play store එකේ පේනවා rolling icons app and photo කියන එක. ඔයාලා මේක install කරගන්න ඕනේ. මම ඉතින් install කරගෙන තියෙන හින්දා මම install කරන්නේ නැහැ. ඔයා දැන් මේක open කරගන්න ඕනේ install කරන් පස්සේ. හරි. දැන් ඔයාලට මේ විදිහට පේනවා. ඔයාලට පුළුවන් මේ විදිහට apps වගේ මෙතන ඔයාලට apps ටිකක් පෙන්නනවා. ඔයාලට apps විතරක් නෙමෙයි මේකට photo, emojis, wallpapers එහෙමත් add කරගන්න පුළුවන්. හරි. දැන් මේ විදිහට ඔයාලට select වෙච්ච apps වගේක් පෙන්නනවා. මම මගේ ආව තියෙන apps ටික select කරගන්නවා. මේ background, ඒ වගේම kitty cat, launcher, LKBSMP, ඒ වගේම rolling icon photo app එක select කරගන්නවා. ඊට පස්සේ ආයෙ back වෙනවා. ඔයාලට emojis add කරගන්න පුළුවන්. මම මේ විදිහට emojis ටිකක් select කරගෙන තියෙන්නේ. මේ විදිහට ඕන කෙනෙක්ට emojis add කරගන්න පුළුවන්. හරි. ඔයාලට මේකෙන් ads උනා play වෙනවා. ඒක ගොඩක් apps වලට තියෙන එකක්. ඒක ගණන් ගන්න එපා. මේ විදිහට ඔයාලට මේ line එකේ තියෙන හැම මේවකම කියන්නේ emojis වර්ගයක්ම add කරගන්නත් පුළුවන්. ගොඩක් add කරොත් එහෙනම් ඔයාලට ප්‍රශ්න වෙන්න පුළුවන්. ඔයාලට මෙතනින් photos add කරගන්නත් පුළුවන්. හරි. මම මේ විදිහට ඔයාලට ෆොටෝස් තියෙනවා. ඔයාලට කැමති ෆොටෝ එකක් ඇඩ් කරගන්න පුළුවන්. හරි. දැන් ඔයාලා මේක ඊට පස්සේ ස්ටාර්ට් කරන්න ඕනේ. ස්ටාර්ට් කරන් පස්සේ අපිව normal home screen එකට වැටෙනවා. හරි. දැන් ඔයාලට පේනවා මම අර ඇඩ් කරපු apps ටික එහෙම පෙන්නනවා. ඔයාලා දැන් මෙතන තියෙනවා floating icon එක. ඒක ක්ලික් කරගන්න. හරි එතකොට ඔයාලා මේ වගේ එකකට පෙන්වන එකක් උඩින්ම wallpaper, home, setting, power off button තියෙනවා. ඔයා home එක ක්ලික් කරගෙන Why do a website? මේන මේ විදිහට ad එක play වෙයි. සමහර විට ගොඩක් දෙනෙක්ට ad එක play වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මේ app එකට නැවතත් එනවා. ඊට පස්සේ ඔයාලා setting එකට යන්න. ඔයාලට මෙතන පෙන්නනවා small icons, middle, large. ඔයාලා මේක මේ විදිහටම තියාගන්න. එහෙම නැත්නම් ඔයාලගේ home screen එක කැත වෙන්න ඉඩ තියෙනවා. දැන් ඔයාලට පේනවා මගේ screen එකේ ආයෙත් tab නැතුව යනවා. ඒක ගොඩ වෙලාවකට වෙන්න ඉඩ තියෙනවා. ඒක ගණන් ගන්න ඕනේ නැහැ. ඔයාලා ආයෙත් ඔයාලගේ phone එකේ setting එක open කරගන්න. හරි මම දැන් setting එක open කරගන්නවා. හරි. ඔයාලට setting එක open කරගත්තන් පස්සේ පෙන්නනවා මේව. ඔයාලා home screen එකට display කියන එකට ගිහිල්ලා ඔයාලගේ ගොඩ දෙනෙක්ට මේක නැති වෙන්න පුළුවන්. මගේ phone එකේ නෑ. ඔයාලා ඒකට කරන්න ඕනේ මේක ඔයාලගේ home screen setting එකට ගිහිල්ලා මේක හදා ගන්න ඕනේ. මම මේ ක්‍රමයට මෙන්න මේ Nova
කියන ඇප් එක තමයි දාගෙන තියෙන්නේ. ඔයාලටත් ඔයාලගේ හෝම් ස්ක්‍රීන් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා ආයේ නෝ එක ඔයාලා ගාව තියෙන හෝම් ස්ක්‍රීන් ලෝන්ච් එකට යන්න පුළුවන්. ලෝන්ච් එකට ගිහිල්ලා සිලෙක්ට් ඩිෆෝල්ට් ලෝන්චර් කියන එකට ගිහින් රෝල් ඉන් අයිකන්ස් දෙන්න ඕනේ. ඒ කියන්නේ අපි දැන් ඔය ඩවුන්ලෝඩ් කරගත්තු අයිකන් එක. එතකොට ඔයාලගේ දිගටම මේක සේව් වෙලා තියෙනවා. ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහලින් තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරලා all notification දාගන්න. එතකොට මම එවන හැම වීඩියෝ එකකම link එකක් ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන් notification එකක් කරා. හරි. අදට මම මේ වීඩියෝ එක ඉවර කරනවා. තවත් දවසක තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ගිහින් එන්නම්. ඔයාලා තව මේක කාට හරි වටිනවා කියලා හිතනවා ෂෙයා කරන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න. ඒ වගේම subscribe කරන්න. මාගෙත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා මම ඔයාලගේ ඉල්ලා සිටිනවා.